ආයෙ මචං ඔන්න අදත් සුපිරි මොඩ් WhatsApp එකක් අරගෙන ආවා. ඉතින් දැන් ගොඩක් මොඩ් WhatsApp වලට එන error එකක් තමයි you need official WhatsApp problem එක. ඉතින් මේ වීඩියෝ එකේ තියෙනවා කොහොමද problem එක එන්නේ නැතුව හරියට මොඩ් WhatsApp එක install කරගන්න කියලා මුලින් ඉඳන්ම. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලන්න නැත්නම් ඔයාලා හොඳම තැන මග ඇරෙයි. එන වැඩි කතාවක් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම 𝗵𝗑 Activator එක මෙහෙම install කරගන්න ෆෝන් එකට. install කරගෙන ඔයාලගේ number එක ගහලා setup කරගන්න 𝗵𝗑 Activator එක. හරි ඔයාලා බලාගෙන ඉන්න Activator කිසිම ප්‍රශ්න නැතුව ලොග් වුණා මගේ WhatsApp එකට. මම දැන් GB WhatsApp එකෙන් බෑක් වෙලා මොඩ් WhatsApp එක ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. මේ විදිහට මගේ අලුත්ම මොඩ් WhatsApp එක ඔයාලා ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඉස්සෙල්ලා GB WhatsApp එකේ Activator එකට නම්බර් ගාලා setup කරගෙන ඊට පස්සේ මොඩ් WhatsApp එක ඉන්ස්ටෝල් කරගන්න ෆෝන් එකට. ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එකට යන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් අතන තිබ්බ GB WhatsApp එක එතන රිප්ලේස් වෙලා මගේ මොඩ් WhatsApp එකට. ඉතින් දැන් ඒක ඕපන් කරගන්න මේ විදිහට කිසිම ප්‍රශ්න නැතුව ඔයාලා ඊට පස්සේ මොඩ් WhatsApp එකට ලොග් වෙන්න පුළුවන්. හරි ඔයාලා බලා ගන්න පුළුවන් කිසිම ප්‍රශ්න නැතුව මොඩ් WhatsApp එකට සාර්ථකව ලොග් වුණා. ඉතින් මේ විදිහට ඉන්ස්ටෝල් කරගෙන බලන්න අනිවාර්යෙන් කිසිම ප්‍රොබ්ලම් එකක් එන්නේ නැතුව ඔයාලා මොඩ් WhatsApp එක ෆෝන් එකට දාගන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුත් මොඩ්ස් ගැන දැනගන්න ඕන අනිවාර්යෙන් අපේ channel එකත් එක්ක subscribe කරලා එකතු වෙන්න. එන යන වීඩියෝ එක ඉවරනකම් බලන්න හැමෝම සුබ දවසක්.